හායි යාළුවනේ, ඔන්න මගේ අද පළවෙනි වීඩියෝ එක. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ෆ්‍රී ෆයර් තමයි ගහන්නේ. එහෙනම් යමු වීඩියෝ එකට. ඔන්න දැන් තමයි ඔන්න බෝම්බයක් ගහුවා. ඒක ඉතින් මටමයි වැදුනේ. ඔන්න දැන් තමයි බෝම්බ අන්න හරි. ඒක ඉතින් මම දාපු වෙලාව හරි නෑ. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් එන්න තියෙනවා. ඔන්න බලන්න. අපි අය කියලා ගහන්නේ. මේකට ගහනවා. කිව්වොත් කිව්වා අය බලන්න. කියලා ගහන්නේ. කෝ බං අරු? තාම නෑ. අන්න අර ඉන්නේ. හරියට වැදි. හරියට හරි. දැක්කනේ, දැක්කනේ, දැක්කනේ කියලා ගහන්නේ අපි කියලා ගහන්නේ. එහෙම තමයි අපි. අපි කිව්වේ මම. පළවෙනි එක ගැහුවා. දැන් දෙවෙනි එක ගහමු. ලෝන් වෝල්ෆ් එකක් ගහන්නේ. ඔන්න ඉන්නවා. හරියට හරි. මට වැදුනා නේද? ඔව් ගයිස්, එහෙම තමයි අපි පළවෙනි එක ගහලා දෙවෙනි එක දීලා තමයි ආයෙ ගහන්නේ. එහෙම තමයි අර පළවෙනි එක ගැහුවා දෙවෙනි එක දෙනවා. පවුනේ මොන වුණත් එයත් ගහන්න එපා. එහෙම හිතලා දෙවෙනි එක දුන්නා. හැමදාම නම් දෙන්නේ නෑ. ඔය අද විතරයි. දෙවෙනි එකත් දුන්නා. හරියට හරි. ඔන්න යනවා. ඔන්න මැඩ්ඩ වගේ ගියා. දැන් ගහන්න යන්නේ. අන්න හරි. හරියට හරි අරුට වැදුනා. හරියට හරි. කොහොමද වැඩ? ඔයගොල්ලන්ට පුළුවන් නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් එන්න තියෙනවා. තව කැමති ගේම් ඔයගොල්ලෝ කැමති ගේම් මට කමෙන්ට් කරන්න. මං ඉස්සරහට ඒ වගේ එන්න ඉන්නවා. බලාපොරොත්තු වෙනවා. ස්නයිපරෙන් පොඩ්ඩක් වෙඩි තියලා බැලුවා. ආතල් එකට වගේ හරියට හරි. ඔන්න දැන් මැච් එක වැටුණා. මේක ගමු. කෝ බං අරු නෑනේ. ආ ඔව් ගිය පාර කාපු හින්දා දැන් පල්ලෙහාට ඇවිල්ලා වෙන ඉතින් ගහන්නේ. ඔව් කිව්වා හරි තමයි. ඒ මං පස්සේනේ මේකට වොයිස් දෙන්නේ. ඒකෙන්ද දන්නවා. හරියට හරි. මට ගහයි ඕක. ආ දෙක්කනේ. ආ ඉතින් ඊසි බං. මොකද ඊසි. ඊසි අපිට ඊසි. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? අනිවාර්යෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, නිකන් තියෙන බටන් ටික ඔබන්න. කුහක නොවී අපි ඔබමු. බටන් දෙක. අනිවාර්යෙන් ඔබන්න යාළුවනේ. ගොඩක් ලොකු උදව්වක් මේක. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ගොඩක් ලොකු උදව්වක්. හරියට හරි. ඌ ඉවරයි, ඌ ඉවරයි. හරියට. ඌ හිතන් ඉන්නේ වැඩ්ඩ කියලා. වැඩ්ඩ තමයි, රෙද්ද තමයි. අපිත් එක්ක පුළුවන් දරුවෝ ගහන්න. ඈ මෙහෙම කිව්වට ඉතින් ඊළඟ මැච් එක ආවම සනීපයි. පිස්සුද බං එහෙම කරනවද අපි? බලාගෙන ඉමුකෝ ගහන විදිය අපි. මේ වගේ වීඩියෝ ඉස්සරහට ගෙන මාව සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු. මම සබ්ස්ක්‍රයිබ් කරන්න. නිකන් තියෙන බටන් එකනේ. ඔන්න ඉන්නවා ඔතන. අපි යමු. මේ වටපිටෙන් සද්ද ඇහි ගණන් ගන්න එපා. එහෙම තමයි ඉතින්. පොඩ්ඩ පොඩ්ඩ ඇහෙනවා ඉතින්. ඒව මොනව කරන්නේ? හරි යාළුවනේ, මේ විදිහට අපි දින්නා. එහෙනම් ආයෙත් දවසක එන්නම් ගිහිල්ලා එන්නම්. බයි.